හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් KD Bro Tech YouTube channel එකෙන් ගේන අලුත් වීඩියෝ එකක් සමග. මේ වීඩියෝ එකෙන් කතා කරන දේ ගොඩක් වැදගත් වෙන්නේ කන්ටෙන්ට් ක්‍රියේට් කරන කට්ටියට. ඉතින් කන්ටෙන්ට් ක්‍රියේට් කරන කට්ටියට එන ලොකුම ගැටලුවක් තමයි තමන්ට අවශ්‍ය ඉමේජ් සහ වීඩියෝ ගන්න තැනක් නැහැ. හේතුව තමයි YouTube, Facebook වගේ දාපුහම කොපිරයිට් ඉෂූ වෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් අද බලමු කොපිරයිට් නැති ෆ්‍රී ඉමේජ් සහ වීඩියෝ ගන්න පුළුවන් හොඳ වෙබ්සයිට් දෙකක්. වැඩි කතා ඕනේ නෑ. අපි යමු අද වීඩියෝ එකට. ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Google browser එකට යන්න. මං Chrome එකෙන් යන්නම්. ඊට පස්සේ මෙතන සර්ච් බාර් එකෙන් Pexels කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ උඩම තියෙන වෙබ්සයිට් එක. ඔයා වෙබ්සයිට් එකට යන්න. මෙතන සයින් අප් වෙන්නම ඕනේ නෑ. කැමති නම් ජොයින් වෙන්න පුළුවන්. මේකෙත් තියෙන ෆ්‍රී ඉමේජ් සහ වීඩියෝ ඔයාට ඕනි දෙයකට යූස් කරන්න පුළුවන්. එහෙම කොපිරයිට් ප්‍රශ්නයක් නැහැ. චුට්ටක් එඩිට් කරලා ගත්තාම හොඳටම ඇති. ඔයා මෙතන සර්ච් බාර් එකෙන් ඔයාට ඕනි දෙයක සර්ච් කරොත් ඊට අදාළ ෆ්‍රී ඉමේජ් සහ වීඩියෝ එක තියෙනවා. වෙනම ස්ටොක් ගන්න ඔයාට පේ කරලා ගන්න පුළුවන්. එහෙමත් මේකේ තියෙනවා. මේ ඔක්කොම වීඩියෝ තියෙන මේ. මේවා ෆ්‍රී යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු දැන් දෙවැනි වෙබ් එක මොකද්ද කියලා. දෙවැනි වෙබ් එක තමයි Pixabay. ඊට පස්සේ මෙතන මේ තියෙන පළවෙනි එක ඔයා දෙන්න. මෙතන මේ පෙන්නන වෙබ්සයිට් එක තමයි ඔයා යන්න ඕනි. ඒ තමයි දැනට හොඳටම ෆොටෝ සහ ඉමේජ් ගන්න පුළුවන්. මෙව්වා මම මේ චැනල් එකෙත් මගේ අනිත් චැනල් වලත් මම යූස් කරනවා. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මෙතන සර්ච් බාර් එකෙන් මෙතන සර්ච් කරපුවාම ඔයාට අදාළ ඉමේජ් එක එනවා. මම නිකන් ටයිගර් කියලා ගහන්නම්. මේකෙත් තියෙනවා ස්ටොක් ෆොටෝ. එව්වත් ඔයා පේ කරලා ගන්න ඕනේ. මෙව්වා නම් මේ යට තියෙනවා ඔක්කොම ෆ්‍රී ගන්න පුළුවන්. මෙව්වා පොඩ්ඩක් විතර එඩිට් කරන්න. මොකද ගොඩක් අය යූස් කරන නිසා. ටෙක්නික් පැත්ත ගත්තත් නිකන් ටෙක්නොලොජි කියලා මං ගහන්නම්. ඔය ගොඩක් ඒවට යූස් කරන මෙව්වා තමයි ටෙක්නික් චැනල් වලට මේවායින් ගන්න ෆොටෝ සහ වීඩියෝ. ඉතින් ඔයාලට මේකෙන් ෆ්‍රී ඉමේජ් සහ වීඩියෝ ඇරෙන්න ෆ්‍රී මියුසික් ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. මේකේ තියෙන මියුසික් වලට කිසිම කොපිරයිට් එකක් නැහැ. මේ ඕනි තරම් මියුසික් තියෙනවා. ඔයාලට කැමති එකක් තෝරලා ගන්න පුළුවන්. ටෙක්නික් විදිහට හරි ඒ විදිහට හරි ඔයාලට කැමති විදිහට තෝරලා ගන්න පුළුවන්. මං මියුසික් අරන් තියෙන්නේ බැක්ග්‍රවුන්ඩ් මියුසික් අරන් තියෙන්නේ මේ වෙබ්සයිට් එකෙන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක කන්ටෙන්ට් ක්‍රියේට් කරන අයට වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. වීඩියෝ හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා මේ වගේ වීඩියෝ බලන්න චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න..